හර්ෂ සින්දුවක් කියන්නලු. ඌ සින්දුවක් කිව්වේ නෑ සෑහෙන කාලෙකින් හිතෙන්නේ නැති වෙන බං මන් ළඟ තියෙන මේකයි. කියපන්කො ටක් ගාලා. සින්දුවක්. ආක්ෂා අඩෝ ගම් කිකිලිලු. ගම් ගම් කිකිලි ගම් කිකිලි කියන්නේ කරුව දරුවෙක් වගේ හදාගමු. වියදමක් යන්නේ නෑනේ පාන් කෑල්ලක් දුන්නාම. බලපන්කො මේ මලීෂට කරන අපහාසේ. මේ තරුවට කරන අපහාසේ. මලීෂා අපි තරුව දරුවෙක් වගේ දරුවෙක් වගේ හදාගමු. වියදමක් යන්නේ නෑනේ පාන් කෑල්ලට දුන්න පාන් කෑල්ල දුන්නා. කුකුලෙක් ඉඳදවා කිකිලිට කිරි තියේ දාන්න. දන්න තරු අපි මලීෂාට යනකම කතා. හයි හයි. අයියෝ මට අපහාස කරන්න මේ. මොකද කරන්නේ? අක්ෂා චමුදි අනේ මොකුත් නෑනේ. කවුද ඉන්න 18 ලයික් කරන්න. අක්ෂේ මේ කොල්ල පෙර පාසල් යනවද ඉස්කෝලේ යනවද? පෙර පාසල් නේ. දැන් ලබන අවුරුදු ඉස්කෝලේ මල්ලි. එහෙමයි නේ. මම යනවා පරිස්සමෙන් ඉන්න බායි. ඇයි අනේ සෙව්වන්දි කොහේ යන්නද? මට 40ක් වෙනකොට කොල්ලට 20යි බං. අඩෝ බං. බාගෙට බාගේ. කොල්ලටත් ඉතින් නැතුව කියන්න බෝල ලැජ්ජාවක් නෑ. හර්ෂ මම ලස්සන වෙලා. අනේ රාණි. අනේ රාණි සබන් ගාලා වෙන්නේ නැති. චූටි නෝනා. ලස්සන වෙලා තියෙන්නේ. හඳුන්ද ගාන්නේ භාග්‍යා? නැත්තම් රත් හඳුන්ද? මට කසාද දෙකක් බඳින්න පුළුවන් නම් කොච්චර හොඳද නේ. හොඳද නේද අහනවා. අන්න ඒකනේ මුස්ලිම් වෙන්න රසිත අයියලු. මං පස්සේ එන්න. ඈ? මුස්ලිම් වෙන්නලු රසිත අයියට. එපා. අත්තිගේ හර්ෂ මල්ලි. අර අල්ලගෙන දුවන්නේ බං කපලා ඉවර වුණාට පස්සේ. 20කුත් අතේ තියාගෙන. තරුව කියන හතරක් බඳින්න පුළුවන්ලු. නෑ යකෝ මම යන්නේ. ගෑණියක් ගෑණියක් ගමට වැදගත් ඒ ගෑණි කියන එක නවත්තමු. අම්මේ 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 උනටත් තියෙනවා. හ්ම්. චූටි නෝනා එහෙම කරන්න එපා ඈ. චූටි නෝනා හරි. චූටි නෝනාගේ කියවිල්ල මට මිහිරි. ටවුන් එකට යනවා සෙව්වන්දි ගිහිල්ලා එන්නේ එහෙනම්. හයි හයි. රසිත පව් හැබැයි මුස්ලිම් වුණොත්. හයි හයි. මේ මේක එහෙම වල් බං. යකෝ. මාර බඩගෙඩිය හදාගන්න ඇත්ත කතා කරන්න බෑ. හයියෙන් කතා කරන්න බෑ. ගෑණියෙක් හයියෙන් කතා කරොත් ඒ ගෑණි වනචරයි. වල් දෙයක් මොනවා හරි කිව්වොත් එහෙම ඒ ගෑණි වාචාලකම. මොනවද බං මේ සමාජේ? කාලා කාලා උඹලා තියෙන සමාජේ. චතු බට්ටෝ. අම්මට සිරි. ස්මෝකියෝ. කවුද බට්ටා? හොඳින් ඉන්නවා. තිබ්බට්ට හොඳින් ඉන්නවා. තිබ්බට්ට. ඒ වම්බට වෙන විකුණන්නේ නැtei? මං කියන්නම්. ස්මෝකි අයියාලෝ. ඔයා මුස්ලිම් වෙනවා කිව්වේ එදා රසිතයි ආසයිනේ. ඇඟෙන් චූටි කෑල්ලක් අඩු කරගන්න ආසයිද රසිතයි? යා. මේ කියන්නේ බාගි බාගි නෙමෙයි තරු ආක්ෂා. වල් කතා කරමුකෝ එහෙනම් චතු. ඈ තරුවයි මලේසියාවේ දෙන්නම කසාද බඳින්න පුළුවන් නම් මම මුස්ලිම් අප්‍රිකන් කාරයෙක් හරි වෙනවා. අඩෝ. එයා ආසයිල. චූටි නෝනා සද්දේ වහගෙන නම් ඉන්න එපා. ඒ නිසා Tamanට බන වගේ ආදරය කරන ගෑනුන්ට චුට්ටියක් හරි සවන් දීලා බලන්න එයාගේ වචන වලට තියෙන ආදරේ කිරි වගේ කියන්න. මම විතරයි. චතු බට්ටෝ කෑම කාලාද? කාලා ස්මෝකියෝ. කාලාද ඉතින්? චූටි නෝනා මං ඉන්නේ. හර්ෂයි හපා කන්න හපා කන්න ආස කපා ගන්න ආසද කියලා අහන්නේ චන්න. කපා ගන්න. හපා කන්න තෝගේ හපා කන්න නෙමෙයි බං ඌ මාර්. මට නෙමෙයි බං රසිත අයියට අද ලංකා උඹ හරියට කමෙන්ට් එක බලපන්. මාර බඩගිනි නැත්තම් වෙන මොනවත් කියවෙයි බං. රසිත අයියා කියනවා අඩෝ මේ මට ඔඩියන්ස් එක පෙන්වන්නේ දෙකයිනේ බං ඇත්තද? දෙකයි මටත් පෙන්වන්නේ බං. නෑ නේ ආච්චා. ටව් කණ්ඩ දුව මේ පැත්තට කට්ටිය. මොකද යකෝ කපන්න හදන්නේ? චූටි නෝනා මේ රසිත අයියා කපන්න හදන්නේ.